සෑම සාර්ථක ගමනකම ආරම්භය වන්නේ අපට ලැබෙන එක් අවස්ථාවක්. මගේ ඒ ගමන ආරම්භ වුණේ මේ ස්පෝටිං ස්ටාර් එක. මම එදා මෙතනට ආවේ ලොකු නායකයෙක් විදියට නෙවෙයි. දෙයක් ඉගෙන ගන්න සහ මගේ වෘත්තීය ගමනේ දියුණුව සොයාගෙන ආව ගමනක්. ඔයාලා වගේ මමත් මුලින්ම මේ ස්පෝටිං ස්ටාර් ආයතනයේ බැඳුනේ කැෂියවරයෙකු ලෙස. මම වැඩ කටයුතු ටික හොඳින් ඉගෙන ගත්තා. අභියෝග වලට සාර්ථකව මුහුණ දුන්නා. මගේ මේ ගමන හැඩගැස්සුවේ ස්පෝටිං ස්ටාර් ආයතනයේ මා කෙරෙහි තැබූ විශ්වාසය. මට තීරණ ගන්න, වගකීම් දරන්න, අත්දැකීම් එක්ක ඉස්සරහට යන්න මේ ආයතනය මට නිදහස දුන්නා. ඇත්තටම මාව පරීක්ෂා කරපු තීරණාත්මක තීරණ ගන්න වුණු අසීරු අවස්ථාවන් මගේ මේ ගමනේ තිබුණා. ඒත් මගේ ඉහළ නායකත්වයේ මඟ පෙන්වීමත් මගේ කණ්ඩායමේ සහයෝගයත් නිසා ඒ හැම අභියෝගයක්ම මගේ මේ ගමනේ හැරවුම් ලක්ෂණ. අද වෙන විට මම මේ ආයතනයේ සෙන්ටර් මැනේජර්වරයෙකු වශයෙන් සහ කැෂියර් ට්‍රේනර්වරයෙකු ලෙස සේවය කරමින් සිටිනවා. අද වන විට මම මේ රැකියාව නිසා ආර්ථික හා සමාජීය වශයෙන් ස්ථාවරත්වයකට පැමිණ තිබෙනවා. ස්පෝටිං ස්ටාර් ආයතනයේ වැඩ කරන වැඩ කිරීමට කැමති හැමෝටම මට එක දෙයක් කියන්න තියෙනවා. ඔබේ ගමන අපිට හුඟක් වැදගත්. කැපවීමයි අවංකකමයි තියෙනවා නම් ඔබට මේ අවස්ථා ඕනි තරම් තියෙනවා. ඒක ඔබේ වෘත්තීය ජීවිතයයි අනාගතයයි දෙකම ගොඩනගා ගන්න පුළුවන් තැනක්.